අද මං ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ Google එකේ ඩවුන්ලෝඩ් කරන්න නැතුව ගහන්න පුළුවන් ගේම් එකක් ගැන. ඔයාලට මේක ගහන්න ඕන නම් ඔයාලගේ සර්ච් බාර් එකට ගිහිල්ලා පැක් මෑන් කියලා ගහගන්න ඕනේ. ඊට පස්සේ මේක සර්ච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඇවිල්ලා ප්ලේ කියලා එකක් තියෙනවා. මේක ඔබන්න ඕනේ. මේක එබුවට පස්සේ ඔයාලට මේක ගහන්න පුළුවන්. ඊළඟ ගේම් එක ගහන්න ඔයා ඔෆ්ලයින් ඉන්න ඕනේ. ඔෆ්ලයින් ඉන්න ගමන් ඔයාලගේ Google search bar එකට ගිහිල්ලා මොන හරි ගැහුවට පස්සේ මෙන්න මේ විදිහට ඩයිනෝසරස් කෙනෙක් දුවන ගේම් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක තමයි ඒ ගේම් එක.